පුතේ අද ජිහොන් කාත් එක කරලා බලමු කොහොමද කරන්නේ කියලා ස්ටෙප් බයි ස්ටෙප් නවුනුත් එක්ක මං කියලා දෙන්නම්. ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනේ දකුණු අත තියාගත්තා, වම් අත මේක උඩින් තියාගත්තා. දකුණු අත උඩින් වම් අත තියාගත්තා. පිටිපස්සට සෙන්කුසු ජාජි හදාගත්තා. උචි යූකේ බ්ලොක් එක උඩට ගත්තා, ගේඩම් බරයි බ්ලොක් එක යටට ගන්නවා මේ. උචි යූකේ ගත්තා, ගේඩම් බරයි මෙහෙම. රයිට්. මේ පැත්තට සෙන්කුසු ජාජි හදාගන්න වම් අත පැත්තට කාකේ වාකේ බ්ලොක් එක කියලා කියනවා මේකට. කාකේ වාකේ යූකේ ගත්තා මෙහෙම. ඊට පස්සේ චූඩාන් මාහේ ගිරි පාර දකුණු පාදයෙන් ගහනවා. ගහලා බිම දිනවත් එක චූඩාන් සුකි 1 2 3. රයිට්. ඊට පස්සේ ඔයා එහෙම හැරෙනවා වම් අත පැත්තට පුතා. ඒ පැත්තට කාකේ වාකේ යූකේ ගත්තා. මාහේ ගිරි පාර චූඩාන් මාහේ ගිරි පාර ගැහුවා. වම් අතෙන් ගහනවා ඉස්සෙල්ලා. දකුණු අතෙන් ගැහුවා වම් අතෙන් ගැහුවා. වම් පාදයෙන් ගැහුවොත් ඉස්සෙල්ලා ගහන්නේ වම් අතෙන්. රයිට්. ඉදිරියට සෙන්කුසු රාජි හදාගත්තා. චූඩෝ ආගේ යූකේ ගත්තා මෙහෙම ඉදිරියට. ඊට පස්සේ ආගේ යූකේ ගත්තා. චූඩාන් සුකි පාරක් ගැහුවා. රයිට්. ඉදිරි පාදයක් ගන්නවා මෙහෙම. චූඩාන් චූටෝ ආගේ යූකේ එකක් ගන්නවා. ජෝදාන් එකක් ආගේ යූකේ බ්ලොක් එක ගත්තා. චූඩාන් සුකි ගැහුවා. ඊට පස්සේ ඉදිරියට ගන්නවා. චූටෝ ආගේ යූකේ ගත්තා උඩට ආගේ යූකේ ගත්තා. මෙතනදී අඩිය ඉස්සරහට තියලා අයි කියලා පළවෙනි කියා එක ගැහුවා. රයිට්. ඊට පස්සේ ඔයා හැරෙනවා මේ පැත්තට නේ. මේ මංජි යූකේ. මේට හැරෙනවා. ඊට පස්සේ කීබාඩාචි හදා ගන්නවත් එක්ක කාගෙසුකි කියන්නේ මේක නේ. කාගෙසුකි නේ. මංජි යූකේ කාගෙසුකි ගැහුවා. නැවතත් මේ පැත්ත බලලා මෙහෙම එකපාරම මංජි යූකේ හදා ගන්නවා. මෙහා පැත්තට ඊට පස්සේ කාගෙසුකි එකක් ගහනවා කීබාඩාචි. රයිට්. ඉදිරියට ගන්න ඔයා ගේ නම්බරයි බ්ලොක්. ගේ නම්බරයි බ්ලොක් එක අරන් දෙයිසුජි මෙතනින් ගහන්න. කීබාඩාචිත් එක්ක 1 2 3. රයිට්. මෙතනින් නැවත ගන්නවා මංජි යූකේ බ්ලොක් එක. කෝකුසු ඩාචි. මේ අත පුතා ගන්න මෙතෙන්. අරගෙන කෙලින්ම ජෝදාන් මොරේට යූකේ ගත්තා. මෙතන මෙහෙම පාදයකට ඇවිල්ලා හේසුක ඩාචි වලට ඇවිල්ලා ජෝදාන් මොරේට යූකේ ගත්තා. දැන් මේ අත යටින් මෙහෙම ඇවිල්ලා මෙහෙට මංජි යූකේ ගන්නවා කෝකුසු ඩාචිත් එක්ක. මේ අත නැවත ගන්න දකුණු අත මෙතෙන් අරගෙන ජෝදාන් මොරේට යූකේ මෙතන. රයිට්. ඊට පස්සේ ඔයා ඉදිරියට මෙහෙම අඩිය තියලා ගේඩාන් ජිජි ජිජි යූකේ. ගේඩාන් ජිජි යූකේ බ්ලොක් එක මෙහෙම කොන්ද කෙලින් තියලා ගත්තා. පිටිපස්සට ගන්නවා ගේඩාන් කාකේ වාගේ. ඉදිරියට ගන්නවා ජෝදාන් ජූඩාන් කාකේ වාගේ. ඊට පස්සේ ඉදිරියට අඩිය තියලා ජෝදාන් ගන්නවා ජිජි යූකේ බ්ලොක් එක. දැන් මෙතන ඉඳ පුතා කරන්නේ මේ අත මෙහෙම දාන්න. දැන් උඩ අරන් මේ අත මෙහෙම අරගෙන මේ අත මෙහෙම අරන් වාවාසි ඩෙක්සුචි පාරක් මාවාසි ඩෙක්සුචි එකක් ගහලා මේ පැත්තට හැරෙනවා සෙන්කුසු ඩාචි උචි යූකේ බ්ලොක් එක. ඊට පස්සේ ඔය අඩිය තියලා ගහනවා චූඩාන් සුකි පාරක්. මේ පැත්තටත් උචි යූකේ බ්ලොක් එක ගත්තා චූඩාන් සුකි ගැහුවා. ඉදිරියට ගන්නවා ගේඩම්බරයි බ්ලොක් එක. මෙතන කියන්නේ මේකට කියනවා ෆුමිකෝමි පාපහර ගිහිල්ලා කීබාඩාචි එනවා. එතෙත් එක ඔතේ සුකි යනවා. රයිට්. ෆුමිකෝමි ගැහුවා ඔතේ සුකි දැන් ගැහුවා. මේ අත මෙහෙම එන්නේ. මේ අත මෙහෙම මේ කකුල මෙහෙම ඉස්සෙල්ලා ෆුමිකෝමි ඔතේ සුචි. ෆුමිකෝමි ඔතේ සුචි. දැන් පුතා මෙහෙම හැරෙන්න. මෙහෙම හැරෙනවත් එක්ක මේ අත දිහා බලාගෙන යාමිසුකි ගහනවා ඔයා මෙහෙම. රයිට්. මේ අත දිහා බලලා හිමීට බලලා මෙතෙන්ට අරගෙන මෙහෙම ස්ටෙප් එකක් තියෙනවත් එක්ක අයි කියලා මෙතෙන්ට අත ගන්න. අයි කියලා ගහන්න. රයිට්. මං හිමීට කරලා පෙන්නන්න දැන් කොහොමද අපි කරන්නේ කියලා බලමු. ජෝන් Hey!.